ඔබ හැමෝටම සුබ දවසක්. ව්‍යවසායකයන්ට අත්වැලක් කියන අපේ මේ වැඩසටහනේ අද අපි ඔබත් එක්ක එකතු වෙන්නේ අපේ මේ වැඩසටහනට පසුවදනක් අරගෙන. ඉතින් මට මේ වැඩසටහනේ ඔබත් එක්ක මේ පසුවදන ගැන කතා කරන්න එකතු වෙනවා මාත් එක්ක මේ වැඩසටහන කරපු අපේ ප්‍රියංවදා චන්ද්‍රරත්න. ඉතින් මම පොඩ්ඩක් මං ගැනම පොඩි හැඳින්වීමක් කරලා ඉන්න. මම ආලෝක් ගුණසේකර. මම ස්ටාර්ට්අප් එක්ස් ෆවුන්ඩරි ආයතනයේ වැඩසටහන කළමනාකරු. ප්‍රියංවදා කවුද? මම ප්‍රියන්වදා චන්ද්‍රරත්න මූල්‍යමය හා කළමනාකරන උපදේශක කෙනෙක් විදියට මේ වැඩසටහනට ස්ටාර්ට්අප් එක්ස් ෆවුන්ඩරි ආයතනයත් එක්ක වැඩ කරන්න එකතු වුණා. ඉතින් ආලෝක අපි කතා කරමු ස්ටාර්ට්අප් එක්ස් ෆවුන්ඩරි ආයතනය කියන්නේ මොකක්ද? අපි මේ වැඩසටහනට දායක වෙච්ච අපිට උදව් කරපු අය කවුද කියන එක. ස්ටාර්ට්අප් එක්ස් ෆවුන්ඩරි ආයතනය අපි පටන් ගන්නේ 2017 වර්ෂයේදී. ස්ටාර්ට්අප් එක්ස් ෆවුන්ඩරි ආයතනය අපි ඇත්තටම පටන් ගත්තේ ඉන්කියුබේටර් එකක් ඇක්සලරේටර් එකක් හැටියට. නමුත් අපි බොහොම ඉක්මනටම තේරුම් ගත්ත මේ ලංකාවේ ඉන්කියුබේටර් එකක් ඇක්සලරේටර් එකක් කරනකොට අපිට අවශ්‍යයි මේ අපිට ඕනේ මේකට කියනවා අපි පයිප්ලයින් එකක්. ස්ටාර්ට්අප් පයිප්ලයින් එක ලොකු අවශ්‍යතාවයක් තියෙනවා. මොකද ස්ටාර්ට්අප් පයිප්ලයින් එකක් නැතුව අපිට හරි අමාරුයි මේ අපි කරන දේවල් ඉස්සරහට අරන් යන්න. ඉතින් අපි එතකොට තේරුම් ගත්තා මේ ලංකාවේ ඔන්ටර්ප්‍රෙනර්ෂිප් ඉකෝසිස්ටම් එකක් ඩෙවලොප් කරන්න ඕනි කියලා. කියන්නේ ව්‍යවසායක පද්ධතියක් ඇති කිරීමේ අවශ්‍යතාවයක් තියෙනවා කියලා. එහෙනම් අපි හුඟක් වැඩ කරන්න පටන් ගත්තා එතන. එහෙනම් මේ පහුගිය අවුරුදු 3මාර වගේ කාලය ඇතුළතදී අපි සෑහෙන ව්‍යාපෘති ප්‍රමාණයක් එක්ක වැඩ කරලා තියෙනවා. ඊට පස්සේ අපිට තේරුම් ගියා යම් ප්‍රශ්න තියෙනවා මේ ව්‍යවසායකයෝ එක්ක වැඩ කරද්දී විශේෂයෙන්ම කොළඹින් නෙවෙයි කොළඹින් එළියට ගියපුවා. අපි දැක්ක ලොකු දේවල් කීපයක් තියෙනවා. ඒ හරහා තමයි අපි අතර මේ ව්‍යාපෘතිය පටන් ගත්තේ මේ ව්‍යවසායකයන්ට අත්ලක් කියන එක. අයිසරක් මම ස්ටාර්ට්අප් එක්ස් ෆවුන්ඩරි ආයතනයේ පැත්තට ගියොත් අපේ මූලික වශයෙන් කරන වැඩ කටයුතු හතරක් තියෙනවා. එකක් තමයි ඔන්ටර්ප්‍රෙනර්ෂිප් ඉකෝසිස්ටම් ඩෙවලොප්මන්ට්. ඒ කියන්නේ ව්‍යවසායකයන්ට අවශ්‍ය කරන ඒ පද්ධතිය සම්පූර්ණයෙන් හදන්න උදව් වෙන එක. දෙවෙනි එක තමයි අපි කරනවා සෑහෙන්ට ස්ටාර්ට්අප් ඉන්කියුබේෂන් ඇක්සලරේෂන්. මේක තමයි අපි පටන් ගත්ත මූලිකම දේ. තුන්වෙනි එක තමයි අපි කරනවා සෑහෙන්ට ඉන්ටර්නැෂනල් කොලැබොරේෂන්ස්. ඒ කියන්නේ ලංකාවේ ස්ටාර්ට්අප්ස් ලංකාවෙන් එළියට අරන් එනවා. ඊට පස්සේ ලංකාවේ එළියේ තියෙන ස්ටාර්ට්අප්ස් ලංකාවට අරන් එනවා. ඊට අමතරව තව අපි එකක් කරනවා IP කොමර්ෂියලයිසේෂන්. ඒ කියන්නේ බුද්ධිමය දේපල කොහොමද ඒවා මේ ඒවා හරහා මුදල් හොයන්නේ කියලා ඉවරලා අපි විවිධාකාර විදිහේ වැඩ කටයුතු කරගෙන යනවා. ඔන්න ඔය අතර තමයි අපි මූලික වශයෙන් කරන්නේ. ඊට අමතරව අපි ගත්තොත් එම මේ ඇයි අපි මේ ව්‍යවසායකයන්ට අත්වලක් කියන වැඩසටහන කරන්නේ කියලා ඒකට මූලික වශයෙන් බලපාපු කාරණා හතරක් තියෙනවා. එකක් තමයි මේ අවුරුදු 3මාර ඇතුළතදී අපි ඉගෙනගත්ත දේවල්. ඉගෙනගත්ත දේවල් තමයි අපේ මේ ලංකාවේ ඉන්න ව්‍යවසායකයන්ට මේ උන් තමන් කරන දේ ගැන දැනුමක් තියෙනවා. ඒ කියන්නේ දැන් අපි හිතමුකෝ කවුරු හරි පළතුරු වේලන කෙනෙක් ඉන්නවා කියලා. ඩිහයිඩ්‍රේෂන්, ෆෘට් ඩිහයිඩ්‍රේෂන්. එයා දන්නවා කොහොමද ෆෘට් ඩිහයිඩ්‍රේෂන් කරන්නේ කියලා. ඒක පැක් කරන්නේ කොහොමද? ඊට පස්සේ ඒක නයිට්‍රජන් දාලා ඉවරලා ඒක කොහොමද හරියට යවන්නේ පිටරට? ඒ ඔක්කොම ගැන එයාට හොඳ අයිඩියා එකක් තියෙනවා. නමුත් ඒ බිස්නස් එක කරන් යන්න අවශ්‍ය කරන අනිත් දේවල් ගැන ඒ තරම් හොඳ දැනුමක් නැහැ මේකට. දිගටම පවත්වාගෙන යන්න. දිගටම පවත්වාගෙන යන්න. ඔය මූල්‍ය මේ පැත්තෙන් ගත්තොත් එහෙම නැත්නම් ඔපරේෂනල් එහෙම නැත්නම් මෙහෙයුම් කටයුතු ගත්තොත් එහෙම නැත්නම් බැංකුව එක්ක වැඩ කරන්නේ කොහොමද? ඔය වගේ හුඟක් දේවල් පිළිබඳව යම් යම් ප්‍රශ්න තියෙනවා. සහතික කිරීම. සහතික කිරීම ගැන සෑහෙන ප්‍රශ්න. ඔව්. ඉතින් ඒ හින්දා අපි හිතුවා අපි ඒ කියන්නේ මේ මොකක් හරි දෙයක් මේකට කරන්න ඕනේ මේගොල්ලෝගේ දැනුම වර්ධනය කරන්න කියලා. දෙවෙනි එක තමයි අපේ ව්‍යවසායකයන්ගේ විනය සම්බන්ධී යම් යම් ප්‍රශ්න තියෙනවා. දැන් මේ විනය සම්බන්ධී කිව්වම මේක මේ අර ඉස්කෝලේක විනය වගේ දෙයක් නෙවෙයි ඇත්තටම. හුඟක් වෙලාවට අපේ ව්‍යවසායකයන් තියෙන ප්‍රශ්න තමයි දැන් විශේෂයෙන් මූල්‍යමය පැත්ත ගත්තොත් මූල්‍යමය විනය සම්බන්ධයෙන් යම් යම් ගැටලු තියෙනවා. ඊට පස්සේ හුඟක් වෙලාවට කියන දෙයක් තමයි අපේ ව්‍යවසායකයෝ බැංකු වලට ගිහිල්ලා මේ බැංකු වලින් ලෝන් දෙන්නේ නැහැ කියලා. එතකොට දැන් මේක උදාහරණයක් විතරයි. බැංකු වලින් ලෝන් දෙන්න නම් අවශ්‍ය ප්‍රධානම දේ තමයි මේ මූල්‍යමය විනය කියන එක. ඊට පස්සේ මෙහෙයුම් විනය. ඊට පස්සේ අනිත් දේවල් වලින් කොහොමද ඒගොල්ලෝ වැඩ කරගෙන යන්නේ? කොහොමද ඒවා රෙකෝඩ් කරගන්නේ? හැම දෙයක්ම සෑහෙන වැදගත්. තුන්වෙනි එක තමයි අපිට ලොකු අවශ්‍යතාවයක් තියෙනවා මේ ලංකාවේ ඉන්න ව්‍යවසායකයෝ මීට වඩා හොඳ දැක්මක් ඇතුව ඉස්සරහට යන්න ඕනේ. මොකද අපි තාමත් හුඟක් වෙලාවට හිතන්නේ මේ ලංකාව හොඳ මාකට් එකක්. එහෙම නැත්නම් මේ අපේ ඉන්න දිස්ත්‍රික්කයේ සෑහෙන හොඳ මාකට් එකක් කියලා. වැරද්දක් නෑ මේ කතාවේ. නමුත් ප්‍රශ්න ගන්නේ ලංකාවේ ඇත්තටම මේ තාම ජනගහනය අපේ මිලියන 21යි. දැන් අපි ඉන්දියාවේ මුම්බයි වගේ නගරයකට ගියොත් එමේ ඒගොල්ලෝගේ නගරයේ පොපියුලේෂන් එක විතරක් මගේ හිතේ මේ වෙනකොට මිලියන 20කට වඩා වැඩි. ඉතින් ඒ වුණාම මේ වෙන රටක නගරයක ජනගහනය තමයි අපි අපේ මේ රටේ ජනගහනය හැටියට කම්පෙයාර් කරන්නේ. එතකොට අපිට ඇත්තටම මේ හොඳ ස්ටාර්ට්අප්ස් එහෙම නැත්නම් හොඳ SMEs ඩෙවලොප් කරන්න අපේ තියෙන මේ ජනගහනයේ පොඩි මදිකමක් ඒ වගේම අපේ තියෙන සම්පත් වල යම්කිසි මදිකමක් තියෙනවා. එහෙම නැත්නම් අපිට ඒ තාක්ෂණයේ යම් මදිකම් තියෙනවා. එතන පොඩි හොඳ වර්ල්ඩ් විව් එකක් දෙන්න අපිට අවශ්‍ය වෙනවා. හතරවෙනි දේ තමයි ඇත්තටම මේ අපි කොහොමද මේ ලංකාවේ සෑහෙන ආයතන ප්‍රමාණයක් තියෙනවා
මේ ව්‍යවසායකයන්ට උදව් කරනවා. නමුත් හුඟක් වෙලාවට අපේ ව්‍යවසායකයෝ දන්නේ නැහැ කවුද ඒගොල්ලෝ කියලා. ඊට පස්සේ ඒ ආයතන දන්නෙත් නැහැ මේ ලංකාවේ ඉන්න ව්‍යවසායක කවුද කියලා. ඉතින් අපිට උවමනා වුණා මේ දෙපැත්තේ ඉන්න කට්ටිය එකට එකතු කරලා ඉවරලා පොඩ්ඩක් ඒ දැනුම බෙදා හදා දෙන්න. ඊට පස්සේ ඒ හරහා ඒගොල්ලොන්ට කොහොමද මේ තමන් කරන වැඩ කටයුතු ටික වඩා හොඳින් කරන්න කියලා කියලා දෙන්න. මේක තමයි ඇත්තටම මේ ස්ටාර්ට්අප් එක්ස් ෆවුන්ඩරි ආයතනය ගැනත් ඊට පස්සේ අපි මේ ව්‍යවසායකයන්ට අත්වලක් කියන වැඩසටහනත් ගැන හදින්වීම. අපි ආලෝක කතා කරන්න ඕනේ අත්‍යවශ්‍යයි අපිට මූලිකමය දායකත්වය ලබා දුන්නේ කවුද මේ වැඩසටහන කරගෙන යන්න පවත්වාගෙන යන්න අවශ්‍ය තොරතුරු සපයා ගන්න අපි ඒ ගැනත් අදහස් බෙදාගමු. හරි. ඇත්තට මේ ව්‍යවසායකයන්ට අත්වලක් කියන වැඩසටහන අපිට කරන්න අවශ්‍ය කරන මූල්‍යමය සහාය ලබා දුන්නේ ෆෝඩ් ෆවුන්ඩේෂන් එක. එහෙම නැත්නම් ෆෝඩ් පදනමෙන්. මේගොල්ලෝ මේ ලබා දීපු මූල්‍යමය ආධාර හරහා තමයි අපි ඇත්තටම මේ ව්‍යවසායකයන්ට අත්වලක් කියන මේ වැඩසටහන මෙහෙයුවේ. ඉතින් අපි බොහොම ස්තුතිවන්ත වෙනවා ෆෝඩ් පදනමට අපිට මේ මූල්‍යමය සහාය ලබා දීලා මේ වැඩසටහන කරන්න අවශ්‍ය කරන පාර හදලා දුන්නා. මම මෙතනදී මතක් කරන්න ඕන අපේ ෆෝඩ් ෆවුන්ඩේෂන් එකට අමතරව මෙතන අපිට සෑහෙන ලොකු දායකත්වයක් ලබා දුන්න අපේ ආයතනයේ සභාපති දුමින්ද රත්නායක මහත්මයා. ඒ වගේම ස්ටාර්ට්අප් එක්ස් ෆවුන්ඩරි ආයතනයේ පටන් ගත්තේ මනසේකර මහත්මයා. මේ දෙන්න ඇත්තටම සෑහෙන ලොකු සහායක් ලබා දුන්නා මේ වැඩසටහන කරන්න කියලා. ඇත්තටම කිව්වොත්ම මේ ව්‍යවසායකයන්ට අත්ලක් කියන මේ වැඩසටහනේ නමත් ආවේ ඇත්තටම දුමින්ද රත්නායක මහත්මයාගේ. ඌ තමයි ඇත්තටම කිව්වේ මොකක් හරි නමක් තියෙනවා නම් ඒක මේ කාටවත් දෙපාරක් හිතන්න නැති වෙන්න මේ කෙනෙක්ට තේරෙන විදිහට පුළුවන් ඉක්මනට ඒක තේරෙන විදිහට නමක් දාන්න කියලා. ඇත්තටම මේක තමයි ඇත්තටම ඉන්ස්පිරේෂන් එක උනේ මේ නමට. ඊට පස්සේ මනෝසේකර මහත්මයා ගත්තොත් එම ඇත්තටම මේ මොකක් හරි ලංකාවටම වැඩක් වෙන විදිහ දෙයක් කරන්න කියලා තමයි එයා අපිත් එක්ක කිව්වේ මේ හම්බෙච්ච දේ මොන හරි අපි හොඳ වැඩක් කරමු කියලා. ඉතින් ඒ අනුව තමයි අපි හිතුවේ මේ වැඩසටහන කරනවා කියලා. අනික තව එකක් මේ දැනුම අපි නොමිලේ ලබා දෙන හින්දා මේක ඕන කෙනෙක්ට පාවිච්චි කරන්න පුළුවන්. අනිත් එක මේ දැනුම හැමතිස්සෙම ඒ කියන්නේ මේ බොහොම ඒ කියන්නේ ප්‍රාථමික ලෙවල් එකේ තියෙන දැනුම ඇත්තටම ගත්තොත් එහෙම. මොකද මම මගේ පළවෙනි බිස්නස් එක පටන් ගත්තේ 1999 වසරේදී. එදා මට මුණ දෙන්න වෙච්ච ප්‍රශ්න. ඒ කියන්නේ ඒතකොට මම ඇත්තටම ඉස්කෝලේ යන ගමන් තමයි පටන් ගත්තේ. එදා මට මුණ දෙන්න වෙච්ච ප්‍රශ්න තාමත් මම මුණ දෙනවා. ඉතින් මේ එහෙම ගත්තාම ඒ ඔක්කොම බලලා තමයි අපි හිතුවේ මේ විදිහට මේ වැඩේ අපි කරමු කියලා. ඉතින් මම ආයෙත් මතක් කරන්න ඕනේ ෆෝඩ් පදනම. ඊට පස්සේ මනසේකර මහත්මයා ඒ වගේම දුමින්ද රත්නායක කියන මහතුරු අපිට ලබා දීපු සහාය සෑහෙනම ඉවල් වුණා මේ වැඩේ මේ විදිහට කරන් යන්න. ආලෝක අපි ඇත්තට මේ වැඩසටහන දීර්ඝ කාලයක් කොටස් 15කටත් වැඩි ප්‍රමාණයක් මාතෘකා 15කට අධික ප්‍රමාණයක් සාකච්ඡා කරමින් පවත්වාගෙන ගියා. අපිට සම්පත්දායකයන් 40කටත් වඩා වැඩි ප්‍රමාණයක් දායක වුණා එක එක අංශයන් වලින්. ඉතින් අපි කතා කරමු කොහොමද අපි මේ එක් මාතෘකා තෝරගත්තේ? ඇයි මේ මාතෘකා තෝරගන්න හේතු වුනේ? ඒ වගේම සම්පත්දායකයන් අපි කොහොමද තෝරා ගන්න හේතු වෙච්ච කාරණා මොනවාද කියන එක. ඔව්. දැන් අපි අපේ තෝරගත්ත මාතෘකා ගැන හිතලා බැලුවොත් පියන්වදා මේ අපි ඇත්තටම කතා වුණේ බොහොම ප්‍රැක්ටිකල් දේවල්. ඒ කියන්නේ අපි කීරවත් කතා වුණේ නෑ මෙතනදී මේ අර කරන්න බැරි දේවල්. එහෙම නැත්නම් මේ කවුරු හරි කෙනෙක් දිහා බලලා මෙන්න මෙයා මෙහෙම කරා මේ විදිහට තමයි. ඒ කියන්නේ අර ඉමියුලේට් කරන්න බැරි දේවල්. ඒ කියන්නේ ආයසරයක් කෙනෙක්ට දෙපාරක් කරන්න බැරි දේවල් අපි කිසිම දෙයක් කතා වුණේ නෑ මෙතනදී. අපි මුලින්ම ගත්තොත් අපි කතා වුණා කොහොමද ව්‍යවසායකෙක් වර්ධනය කරගන්න ඕනේ චරිත ලක්ෂණ මොනවාද ඊට පස්සේ අපි කතා කරා ෆයිනෑන්ෂල් මැනේජ්මන්ට් ඊට පස්සේ මූල්‍යමය කළමනාකරණය මොනවද කරන්න ඕනේ කියලා. ඇත්තටම අපි මෙතන මේ මූල්‍යමය කළමනාකරණය ගත්තොත් එම අපි තව ටෙම්ප්ලේට්ස් වගේකුත් ලබා දීලා තියෙනවා අපේ ව්‍යවසායකයන්ට අවශ්‍ය වෙන විදිහට. ඊට පස්සේ අපි කොහොමද අදහස් උත්පාදනය කරගන්නේ ඊට පස්සේ සැලසුම් කරන්නේ කොහොමද ඔය වගේ හුඟක් දේවල් ගැන අපි බොහොම පුළුල් විදිහට කතා කරලා තියෙනවා. ඒ කියන්නේ අපිට මේ සමහරවිට මේ ප්‍රෝග්‍රෑම් එකේ පැය වගේ කාලයක් ඇතුළතදී කතා කරන්න බැරි දේවල් අපි අපේ learn-to-startup-x-foundry.com කියන වෙබ් අඩවියෙන් අපි දක්වලා තියෙනවා ඕන කෙනෙක්ට පුළුවන් තරම් දේවල් ඉගෙන ගන්න. මම හිතන්නේ අපේ වෙබ් අඩවිය සහ අපේ වැඩසටහන පරිශීලනය කරන ඕනම කෙනෙක්ට යම්කිසි බේසික් අන්ඩර්ස්ටෑන්ඩින් එකක් ලබා ගන්න පුළුවන් වෙනවා අනිවාර්යයෙන්ම Tamanට දැනගන්න ඕන කරන බේසික් දේවල් මොනවාද ඊට පස්සේ ආයතන මොනවාද සහතික කිරීම මොනවාද නීතිමය ගැටලු මොනවාද බැංකු සහ රක්ෂණ වලින් ලබා ගන්න පුළුවන් පහසුකම් මොනවාද ඒ වගේ ගොඩාක් දේවල් අපි කතා කරා සහ අපේ වෙබ් අඩවියේ ඒ හැම දෙයක්ම ඩොකියුමන්ට් වෙලා තියෙනවා. එතකොට අවශ්‍ය ලින්ක්ස් අපි ෂෙයා කරලා තියෙනවා. ඉතින් මම හිතන්නේ මේකෙන් අපි
අපි එක්ස්පෙක්ට් කරපු අපේ අරමුණුව කරා යන්න අපිට උදව් වුණා කියලා මම හිතනවා මේ හැමදේම. අනිවාර්යයෙන්. දැන් මං ප්‍රියංවදගේ මෙහෙම ප්‍රශ්නයක් ඇහුවොත් දැන් ඇත්තටම දැන් ඔබ ගත්තොත් ඔබ එන පරිසරය ටිකක් වෙනස්. ඔබ මේ ප්‍රෝග්‍රෑම් එකට සම්බන්ධ වෙලා දැන් අපි මේක කරන් යනකොට ඇත්තටම මේ අර මොකද්ද තිරේ පිටිපස්සේ ඉඳන් හුඟක් දේවල් මෙහි ඔබ දැන් මම මෙහෙම ඇහුවොත් ප්‍රේක්ෂකයෙක් හැටියට මේ අපි කරපු හැමදේම ඔබ දැක්කේ කොයි විදිහටද? ආලෝක මගේ වර්ක් එක්ස්පීරියන්ස් එක ගත්තොත් මගේ ඉතිහාසය ගත්තොත් මම අවුරුදු 18 ඉඳන් රස්සාව කරන්න පටන් ගත්ත කෙනෙක් සහ accounting and finance මූල්‍යමය ගණකාධිකරණ අංශයෙන් එක දිගටම රස්සාව කරපු කෙනෙක්. ඉතින් පෞද්ගලික අංශයේ ආයතන කිහිපයක් එක්ක. ඉතින් මේ කාලේ අවුරුදු 14කට පමණ ආසන්න කාලයක් වැඩ කරා. ඉතින් මේ කාලය පුරාවටම මම වැඩ කරේ ෆයිනෑන්ස් ඩිවිෂන් එක නැත්නම් මූල්‍යමය දෙපාර්තමේන්තුවේ. එතකොට ඒක සැලකුවේ හැම වෙලාවෙම සපෝට් ෆන්ක්ෂන් එකක්. ෆ්‍රන්ට් එන්ඩ් හැම වෙලාවෙම මෙහෙයුම් එක්ක ඩිරෙක්ට් වැඩ කරන අංශයක් විදිහට නෙමෙයි. ඒ වගේම මට තිබ්බා යම්කිසි පදවියක් ඒකට අදාළ වෙච්ච වැඩ ටිකක් ලියවිලා තිබ්බා. එතකොට මට කරන්න තිබ්බේ මේ පදවියට අදාළ ලියවිලා තිබ්බ වැඩ ප්‍රමාණය විතරයි. එතකොට ඒ මගේ කාල පරාසය තුළ ටිකින් ටික මම තත්වයෙන් උසස් වුණත් ඒත් මගේ දැනුම මගේ එක්ස්පීරියන්ස් එක මම ආශ්‍රය කරපු පුද්ගලයන් ආශ්‍රය කරන්න වෙච්ච ගනුදෙනු කරන්න වෙච්ච ආයතන හැම දෙයක්ම සීමා වුණා මගේ මේ මූල්‍යමය හා ගණකාධිකරණ අංශයට විතරක් බොහොමයක් වෙලාවට. ඉතින් මට ඊට පස්සේ තමයි මම පෞද්ගලික අංශයෙන් අයින් වෙලා මගේම ගමනක් මගේම කන්සල්ටන්සි ෆර්ම් එකක් පටන් ගන්නවා කියන තැනට ආවේ. එහෙම තමයි අපි වැඩ කරන්න පටන් ගත්තේ ආලෝක. ඉතින් එතනදී මට තේරිච්ච දේ තමයි මට තියෙන දැනුම මූල්‍යමය අංශයෙන් ගණකාධිකරණ අංශයෙන් සුළු වශයෙන් ලෝ සම්බන්ධයෙන් බැංකු රක්ෂණ ගැන තිබ්බ දැනුම ඉවහල් වුණා. ඒ එක්ස්පීරියන්ස් එක මං ගත්ත මට ප්‍රොෆෙෂනල් නොලෙජ් එකේ හැමදේම උදව් වුණා. හැබැයි එතනින් එහාට මං දන්නේ නැති ගොඩක් දේවල් තිබ්බා. මං කොහොමද මගේ ස්ට්‍රැටජි එක හදාගන්නේ? ඊළඟට මම කොහොමද මාව බ්‍රෑන්ඩ් කරන්නේ? මම මාව බ්‍රෑන්ඩ් කරන්න ඕනේ මොන තැන්වලද? මම වැඩ කරන්න ඕනේ මොන ආයතනවලද? හරිම ඒ කියන්නේ තනි පුද්ගලයෙක් විදියට මට දැනගන්න අවශ්‍ය වෙච්ච ගොඩාක් කාරණා තිබ්බා. ඉතින් මේක අපි ප්ලෑන් කරපු දවසේ ඉඳන් කතා කරන්න පටන් ගත්ත දවසේ ඉඳන් ඊට පස්සේ එකින් එක මාතෘකා කතා කරද්දි වැඩසටහන් කතා කරද්දි ඒ හැම වැඩසටහනක්ම මට ගොඩක් ලොකු දැනුමක් ලබා දුන්නා. දැනගෙන හිටපු නැති ගොඩාක් අංශයන් දැනගන්න හම්බුණා. මම වෙච්ච හොඳම දේ තමයි ආලෝක මම එකින් එක වැඩසටහන් බලාගෙන යද්දි දැනගෙන නොහිටපු ගොඩක් අංශයන් ගැන දැනගන්න හම්බුණා. මං හිතන්නේ අපි ලොකු ට්‍රෙන්ඩ් එකක් විදියට දැනගත්ත ඉනොවේටිව් අයිඩියාස් විදියට දැනගත්ත ඇග්‍රි ටෙක්නොලොජි. ඊළඟට අපිට හරිම යං ඔන්ටර්ප්‍රිනියර්ස්ලා ඇවිල්ලා අපිට ගොඩාක් අදහස් බෙදාගත්තා. ලංකාවෙන් පිට ඒගොල්ලන් කොහොමද කරේ? අවුරුදු 19න් ඒගොල්ලන්ගේ රස්සාව පටන් ගත්තේ කොහොමද? අපි කොහොමද සස්ටේනබල් ප්‍රොඩක්ට් එකක් කරන්නේ? අපි කරන දේ ඉනොවේටිව් වුණත් ඒක කොහොමද ඉදිරි අනාගතයට ඉම්පැක්ට් එකක් වෙන්නේ. ඒ වගේ මං හිතන්නේ අපි ලොකු පරාසයක දේවල් කතා කරා සහ ඒක දැකපු ෆස්ට් අයි විට්නස් විදියට පළවෙනි අත්දැකීම ලැබපු කෙනා විදියට මම ගත්ත නොලෙජ් එක මට ලැබිච්ච ඒ අදහස් ප්‍රමාණය ඒ උපයාගත් දැනුම මට මෙතෙක් කියලා කියන්න බෑ. ඉතින් මට මේ වැඩසටහන පෞද්ගලිකව හරිම හිතට ගොඩක් තදින් කාවැදිච්ච හරිම කැමැත්තෙන් කරපු හරිම ආසාවෙන් කරපු දෙයක්. ඒ වගේම මං හිතනවා මේ වගේම මම වගේම ඕනෑම අංශයකින් ඒ තමන්ගේ ව්‍යාපාරය පටන් ගන්න කැමති ස්ටාර්ට්අප් එකක් සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යාපාරයකට එළඹෙන්න කැමති කෙනෙක් ඒ වෙයි ඉන්න කෙනෙක්ට අනිවාර්යයෙන්ම මේ වැඩසටහන උදව් වෙයි කියලා. හරි. දැන් ප්‍රියංවදා දැන් මේ වැඩසටහන ගැන මම කතා කරනවා නම් මේ වැඩසටහන ගැන තවත් අපිට මතක් කරන්න ඕනේ කීප දෙනෙක් ඉන්නවා ඇත්තටම. ආයතන කීපයක් තියෙනවා. එකක් තමයි 99X ආයතනය. 99X ආයතනය ඇත්තටම සෑහෙන ලොකු සහයක් අපිට දැක්වුවා ඒගොල්ලොන්ගේ දැන් මේ ඔබ දකින පරිසරය ගත්තොත් මේක ඇවිල්ලා 99X ආයතනය මගින් ලබා දෙපු දෙයක්. ඒගොල්ලෝ කිසි මුදලක් අය කරේ නෑ මේකට. ඊට පස්සේ දෙවෙනියට මම මතක් කරන්න ඕනේ ලංකඩ් ඒන්ජල් නෙට්වර්ක්. ලංකඩ් ඒන්ජල් නෙට්වර්ක් ආයතනයත් අපේ මේ වැඩසටහන වෙනුවෙන් සෑහෙන ලොකු දායකත්වයක් දැක්වුවා. ඒගොල්ලොන්ගේ එෆර්ට් එක ඊට පස්සේ ඒගොල්ලෝ හුඟක් දේවල් අපිට ලබා දුන්න මේ කොහොමද අනික තව එකක් සෑහෙන හොඳ අයිඩියාස් වලින් ඒගොල්ලෝ අපිට සහයක් දැක්වුවා.
ඉතින් ඒත් එක්කම මේ තව එකක් මේක අපි මේ විදිහට කරන් යනකොට අපිට සහාය වෙච්ච සෑහෙන ප්‍රමාණයක් ඉන්නවා. මොකද මේක මේ තිරයෙන් ඉස්සරහා මෙච්චර අපි දෙන්න විතරයි එහෙම නැත්නම් හුඟක් වෙලාවට මමයි තව සම්පත්දායකයෝ දෙන්නේ නැත්නම් තුන් දෙනෙක් තමයි හුඟක් වෙලාවට හැමෝම දැක්කේ. නමුත් තිරේ පිටිපස මීට වඩා සෑහෙන ලොකු දෙයක් වුණා. ඉතින් ඒකට සහභාගී වෙච්ච ඒකට උදව් කරපු හැමෝටමත් අපි බොහොමත්ම ස්තුතිවන්ත වෙනවා. ඉතින් ඊට පස්සේ පොඩ්ඩක් බැලුවොත් එහෙම අපි මේ කොහොමද මේ වැඩසටහනින් පස්සේ අපි මොකද්ද කරන්නේ කියලා බැලුවොත් එහෙම පළවෙනිම දේ තමයි මේක බලන ඕන කෙනෙක් අපේ learn.startupxfoundry.com කියන වෙබ් අඩියට ඇවිල්ලා එතනින් අලුත් දේවල් ගොඩක් ඉගෙන ගන්න පුළුවන්. මොකද මේ අපි කතා කරපු දේවල් වලට අමතරව සෑහෙන ලොකු දැනුම් සම්භාරයක් එතන තියෙනවා. අනික තව එකක් මේක මේ නොමිලේ ලබා දෙන දෙයක්. ඒ හින්දා ඔයගොල්ලන්ට කිසිම ප්‍රශ්නයක් නැහැ. ඇවිල්ලා ඒ දැනුම ලබාගෙන ඊට පස්සේ ඔයගොල්ලෝ කරන දෙයක් තියෙනවා නම් ඒක කොහොමද ඉම්ප්‍රූව් කරන්නේ? එහෙම නැත්නම් ඔයගොල්ලෝ මොනවා හරි අලුතෙන් පටන් ගන්න ඉන්නවා. ඒ දේ කොහොමද පටන් ගන්නෙ? මේ දේවල් ගැන හුඟක් දැනුම් සම්භාරයක් එතන තියෙනවා. ඉතින් ඒ හින්දා ඒ හැමදේම පාවිච්චි කරන්න. මොකද අපිට ලොකු අවශ්‍යතාවයක් තියෙනවා මේ ලංකාව ඇතුලේ ව්‍යවසායකයෝ පුළුවන් තරම් වැඩි කරන්න. මොකද දැනට තියෙන විදිහට ලංකාවේ ව්‍යවසායකයෝ ඉන්නේ සම්පූර්ණ ජනගහනයේ 2% විතර. ඒක ඇත්තටම මදි. අපි රටක් හැටියට ඉස්සරහට යනවා නම් ව්‍යවසායකයන්ගේ ලොකු අවශ්‍යතාවයක් තියෙනවා. ඉතින් අපිට විශේෂයෙන්ම අවශ්‍ය වෙන්නේ මේ ලංකාවේ ඉන්න ව්‍යවසායකයන් තව පුළුවන් නම් ඇති කරන එක. ඒ හරහා ඔවුන්ට විශාල දෙයක් කරන්න පුළුවන් වෙයි කියලා අපේ බොහොම ලොකු බලාපොරොත්තුවක් තියෙනවා. අපි මේ ගමන පටන් ගත්තේ ස්ටාර්ට්අප් එක්ස් ෆවුන්ඩරි ආයතනය හැටියට 2017 දී. දැන් මේ අපි අද කතා කරන මේ 2021 වෙනකොට අපි සෑහෙන දුරක් ඇවිල්ලා තියෙනවා. නමුත් අපිට සෑහෙන දුරක් යන්න තියෙනවා. සමහරවිට මේ අපේ ආයතනය නෙමෙයි ලංකාවේ මේ සම්පූර්ණ ව්‍යවසායක පොපියුලේෂන් එක නැත්නම් ව්‍යවසාය ජනගහනය ගත්තොත් අපිට සෑහෙන ලොකු දුරක් යන්න තියෙනවා. ඒ ලොකු දුර යන්න රුකුලක් වෙන පොඩි විදිහේ දෙයක් තමයි අපි ඇත්තටම ව්‍යවසායකයන්ට අත්ලක් කියන වැඩසටහන කරේ. ආලෝක අවසාන වශයෙන් මම කැමති ස්තුතිවන්ත වෙන්න අපිට ස්විච්චාවෙන් ඉදිරිපත් වෙච්ච අපේ සම්පත්දායකයන් සියලුම දෙනාට කිසිම මූල්‍යමය අගයකින් කිසිම දෙයක් අය කරන්නේ නැතිව කිසිම බ්‍රෑන්ඩ් එකක් ප්‍රමෝට් කරන්නේ නැතිව තමන් වැඩ කරන ආයතනයේ කිසිම දෙයක් ගැන කිසිම ප්‍රතිලාභයක් බලාපොරොත්තු වෙන්නේ නැතිව ස්විච්චාවෙන් ඒගොල්ලන්ගේ කාලය ශ්‍රමය කැප කරලා අපි වෙනුවෙන් ඇවිල්ලා මේ වැඩසටහනේදී දැනුම බෙදාගත්තා විතරක් නෙමෙයි ආපහු වෙබ් අඩවියෙත් අවශ්‍ය කරන සියලුම දත්තයන් හරි ආකාරයට ගොනු කරලා ඕගොල්ලන් හැමෝටම පරිශීලනය කරන්න පුළුවන් විදිහට බෙදාගත් එකටත් අපි බොහොමත්ම ස්තුතිවන්ත වෙනවා. ඒ සියලුම දෙනාට. ඔව්. ඉතින් අතන මේ වැඩසටහන සෑහෙන ලොකු සාමූහික උත්සාහයක්. ඉතින් අපි හිතන්නේ මේ සාමූහික උත්සාහයෙන් යම්කිසි වටිනා දෙයක් අපිට මේ රට වෙනුවෙන් කරන්න පුළුවන් වුණා කියලා. ඉතින් මේ අදහසත් එක්ක මේ කියන්නේ හොඳ දෙයක් කරා කියන චේතනාවත් එක්ක අපි ඉතින් අද අපේ මේ ව්‍යවසායකයන්ට අත්ලක් කියන පසුවදනෙන් අපි නික්ම යනවා. ඉතින් ඔබ සෑම සියලු දෙනාටම සුබ දවසක්.